පරිසරය පිළිබඳව අපි බොහෝ කතිකාවතක් ඇති වෙලා තියෙන කාලයක්. හැබැයි ඒක කොයි ආකාරයකටද අපි ප්‍රතිපත්තිමය වෙනසක් දක්වා ගෙනියන්නේ කියන එක පිළිබඳව අපි කතිකාවත තවදුරටත් සැකසිය යුතුයි. ඒ සඳහා මාවත සැකසිය යුතු වෙනවා. මෙහිදී අපි අද දිනේට ආරාධනා කරලා තියෙන ප්‍රධාන ආරාධිත අමුත්තා විදිහට පැමිණ සිටින විශේෂඥ වෛද්‍ය අනිල් ජාසිංහ මැතිතුමා. එතුමාට වඩා කෙනෙක් නැහැ මේ ප්‍රතිපත්තිමය වශයෙන් මේක කොයි ආකාරයකටද අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම අපි කොහොමද මේ වගේ දෙයක් දියුණුවටපත් කරන්නේ. අපි ඇත්තටම සමහරක් වෙලාවට මේ දත්ත සමහරක් වෙලාවට මේ රාජ්‍ය ආයතන සතු මේ දත්ත රාශියක් තිබෙනවා. මේ දත්ත පාවිච්චි කළා ඒක ප්‍රතිපත්තිමය ආකාරයකට කොහොමද වෙන් කරන්න කියන එක පිළිබඳව අපිට කතා කරන්න අවස්ථාවක් තිබෙනවා. ඒක නිසා මම හිතන්නේ එතුමාගේ අත්දැකීම් එතුමා තාමත් දක්ෂ මේ රටේ ඉන්න ප්‍රධාන පෙළේ ප්‍රතිපත්ති සම්පාදකයෙක්. එතුමා විශේෂයෙන්ම කොවිඩ් වෙනුවෙන් කරපු කාර්යභාරය අති විශිෂ්ටයි. ඉතින් එතුමාට වඩා කෙනෙක් නැහැ මේ පොත පිළිගන්නවද. ඉතින් ඒ නිසා අපි එතුමාට ආරාධනා කරනවා එතුමාගේ අදහස් අපිට ප්‍රථමයෙන්ම මම ඔබට සුබ පතනවා මේ අනිසරය සෑහෙන දුරට විදාගෙන ඉන්න අවස්ථාව අලලා මේ විදිහට ඒ පිටුරු තත්ත්වයේ බේස්ලයින් තත්ත්වය පිළිබඳව යම්කිසි අධ්‍යයනයක් කරලා ආශිර්වාද අපිට පිළිගන්නවා. ඒ වගේම මම අලගාට වෙනවා දැන් ආයතන පරිසර අධිකාරී වෙන ආයතන සඳහාත් එවන්ට නැගීමව මම දැනේ ඉස්සෙල්ලා සිදුවෙන්නේ නැත්තේ කොහොමවත් මේ රාජ්‍යදී ආබන්තුම් පැහැදිලිව පිළිගන්නවා මේක දේශපාලන මේ රාජ්‍යයක් නෙවෙයි මේක අත වශයෙන්ම විද්‍යාත්මකව පාරිසරික තත්ත්වය විග්‍රහ කර ගැනීම සඳහා පිටකරපු රාජ්‍යයක් කියන්නේ. ඒ නිසා එවැනි දෙයක් අත වශයෙන්ම ප්‍රසිද්ධනාම හැකි ප්‍රමාණයෙන් ලොව් කළ යුතුයි. මම හිතන්නේ මේ මත විකාණගේ මහත්මයා මේ විශාල වශයෙන් පිළිබඳවත් ඒ තත්ත්වයන් පිළිබඳව කතා කරා. දැන් අතොත් එහෙම විශේෂයෙන්ම කොවිඩ් කොහොමද හැදුනේ කියන එක පිළිබඳව තවදුරටත් පරීක්ෂණ කරගෙන යනවා. නමුත් ඒ පිළිබඳ මම දන්නේ පැහැදිලි ඉතිතිය. ඒක එතුමා කිව්වා මේ zoonotic නැත්නම් සත්තු කරහා ඉන්ටර්මීඩියට් හොස්ට් කරහා රෝග ජනතාවට ඇතිවීම. මේක තමයි මර්ස් වලත් තුනේ මේක තමයි SARS වලත් තුනේ මේක තමයි කොවිඩ් වලත් තුනේ. ඒකට එහිදී අත් වශයෙන්ම අපි පරිසරය සමග සමහර වෙලාවට තාම විලේච විදියට කටයුතු කිරීමේදී මිනිසාට මෙවැනි තත්ත්වයන්ට මුහුණ දීමේ අවස්ථාවන්ට පත්වන්නට පුළුවන්. දැන් සාමාන්‍යයෙන් කල්පනා කරන හැටියට මේ කියන කොරෝනා වෛරස් මේ කැලේ සත්තුන්ගෙන් ජම්ප් කරනවා කියලා මිනිසාගේ හිතට දැනලා තියෙනවා. ඒකට එහිදී අර්ථයෝගේ ලක්ෂ ගණනක් කොරෝනා වෛරස් පමණක් මේ වනගත සතුන් තුළ තියෙනවා. ඒකට ඒ සතුන් තුළ ඕන් ඉන්නවා, ඕන්ට රෝග ඇති කරනවා. ඒ වගේම තමයි අපි දන්නවා මානවයන් හැටියට අපිටත් අපිව ලෙඩ ගන්න විවිධ විස බීජ තියෙනවා. ඒ අතරම තව කොටසක් තියෙනවා සත්තුන් හරහා මිනිසාට එන සත්තුන්ටත් අපිටත් රෝග හදවන විස බීජ වර්ග තියෙනවා. ඒකට දැනට මේ කොරෝනා වෛරස් විශාල ප්‍රමාණයක් වනගතව තිබෙනකොට මේ කොරෝනා වෛරස් වල හැකියාව තියෙනවා යම්කිසි ප්‍රශස්ත තත්ත්වයන්
ඒ වෛරසයට ඇති වෙනවා නම් යම්කිසි ආකාරයෙන් ජනගහණයට ඒක ඉතුරුක් වෙලා ජනතාව රෝගී තත්ත්වයට පත් කරනවා. ඒක මේ අවස්ථාවේදී කොවිඩ් හැටියට ඒක යම්කිසි ගමකට හෝ රටකට නෙවෙයි මුළු ලෝකෙටම ඇති කරපු පැන්ඩමික් තත්ත්වයක් බවට පත් වුණා. ඒකට ඒකේ ප්‍රතිපාක අප අද තවදුරටත් අත්විඳිමින් සිටිනවා. ඒකට මේකේ මම හිතන්නේ ආරම්භ තමයි අපි දන්නවා වනයේ තියෙනවා වන සතුන් ඉන්නවා ඒක එක්තරා විදියක පරිසර පද්ධතියක්. ඒ වගේම මේ අපි ජීවත් වෙන පරිසරය ඒක වෙන පරිසරයක්. එතකොට අපි මේ ජීවත් වෙන පරිසරයේ ඉඳලා වනයේ සමග වන සතුන් සමග හැසිරීමේදී කටයුතු කිරීමේදී ගනුදෙනු කිරීමේදී අප කළ යුතු දේවල් සහ නොකළ යුතු දේවල් කියනවා. ඒ වන සතුන් නැරඹීම ඒ වනය ඒ සිරි අසිරිය දැන ගැනීම බලා ගැනීම හොඳ වුණත් අපි අවශ්‍ය ප්‍රමාණයට වැඩිය ඒ වනය සහ වන සත්තු සමග අන්තර් ක්‍රියාකාරීත්වයට යෑමේදී ඒ ඉහි තිබෙන ජෛව විවිධත්වය තුළ මේ කොරෝනා වෛරස් වත් ජෛව විවිධත්වයේ කොටස අපිට මෙන්න මේ හානියට පත් වීමේ ඉඩකඩ තියෙනවා. ඒ නිසා මේ අපි කියන කොවිඩ් කියන එක මේක පළවෙනි දේ නෙවෙයි මේක අවසාන දේ නෙවෙයි. අවසාන විස බීජයක් නෙවෙයි. ඒ නිසා මේක තමයි අපිට ගන්න පුළුවන් පාඩම. අපි කොහොමද වනය වන සත්තු එක කටයුතු කරන්නේ කියන එක. එතකොට විශේෂයෙන් ඒ මස් මාංශ අනුභව කිරීම ඇතුළු වෙන කාරණා පිට ඇතුළත් වෙනවා. අපි දන්නා වෙට් මාකට්ස් පිළිබඳව. මේ වෙට් මාකට් වල අන තියෙන කැලෙන්ගෙන ආපු සතුන් සිටිනවා. මේ අවස්ථාවේම උන්ව ඝාතනය කළා ආහාරයට ලබා ගෙනියනවා. මේක ඇතැම් සමාජවල මේක සමාජීය වශයෙන් සංස්කෘතික වශයෙන් ප්‍රශ්නයක් වෙනවා. නමුත් මේ සංස්කෘතික හෝ සමාජීය භාවිතාව කිලවරට ගියාම ඇති වෙලා තියෙන ගැටලුව තමයි මේ ලෝකෙටම වන්ට වෙලා තියෙන්නේ. ඉතින් දැන් මෙම ග්‍රන්ථය ගත්තාම මේ මම මේක සැකෙමින් දැක්කා මේ වායු දූෂණය, ජල දූෂණය ඒ කාලය තුල යම්කිසි ආකාරයකට අඩු බව පෙන්වන්න කරනවා. නමුත් අපි හැමදාම ජීවත් වෙන්නේ මේ කියන මේ නව සාමාන්‍ය තුල නෙවෙයි. මේවා ක්‍රමක්‍රමයෙන් වෙනස් වෙනවා. ඒවා ක්‍රමක්‍රමයෙන් වෙනස් වෙනකොට අප විසින් පවත්වාගත යුතු ශික්ෂණයක් තියෙනවා. ඒකට ඒ ශික්ෂණය මම හිතන්නේ අලුතෙන් අමුණා ගැනීම වැදගත් වෙනවා. ඉදිරියේදී අපිට මෙවැනි ආපදා තත්ත්වයන් නැති වීම සඳහා. එහිදී ප්‍රධාන වශයෙන් අපිට තියෙන කාරණා තමයි අපේ ජලය කොහොමද ආරක්ෂා කරගන්නේ? අපේ වාතය කොහොමද ආරක්ෂා කරගන්නේ? අපේ මහ පොළොව ගහකොළ සමග